ආයුබෝවන් ජයමාලි ක්‍රියේෂන්ස් වෙතට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ අපි මහන මැෂින් එකට දාන ඉන්දි කටු වර්ග ගැන. අපි හැමෝම කැමතියිනේ මැෂින් එකෙන් මහන්න. ඊට කලින් මැෂින් එක ගැන පොඩ්ඩක් ඔයාලා එක්ක කතා කළොත් හොඳයි කියලා හිතුවා. මේ තියෙන්නේ සාමාන්‍ය මැෂින් එකක්. කියන්නේ නෝමල් මැෂින් එක කියලා කියන්නේ. ඒක තමයි සාමාන්‍ය මැෂින් එකක්. ඕනම කෙනෙකුට මහන්න නොදන්න කෙනෙකුට උනත් මේ මැෂින් එකේ මහන්න පුළුවන්. පාගන මැෂින් එක කියලාත් කියනවා මේ මැෂින් එකට. කකුලෙන් පා ගන්න ඕනේ. මේකට නූල් දාගද්දී අපි මෙන්න මෙතනට තමයි අපි නූල් බොබින් එක දාගන්නේ. පොඩි බොබින් දානවා නම් මෙතනට දානවා. ලොකු බොබින් උනත් දාන්න පුළුවන්. ඒ නූල පාතට අරගෙන තමයි නූල මෙතනට ගන්න ඕනේ. බොබින් එක බිම තියලා. නැත්තම් මේ නූල අරගෙන මේ විදිහට දාගන්න පුළුවන් ඔයාලට. ඉතින් හැබැයි ඒක මැෂින් වල පොඩි වෙනස්කම් තියෙනවා නූල් දාන තැන්. ඉතින් ඒවා බලලා දාගන්න. සාමාන්‍යයෙන් මේ මැෂින් එකේ දාගන්න විදිහ තමයි එතනින් දාලා මේ පොඩි රෝදේ වගේ එකේ මෙන්න මෙතන හිල ඇතුලෙන් දාගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් දාන්න මෙහෙම දාලා අපි ඉන්දි කට්ටට නූල දාගන්න ඕනේ. නූල දාලා අපි හැමතිස්සෙම මෙතනට කියන්නේ පුට් එක කියලා. මේ පුට් එක සාමාන්‍ය මැහුමට එතකොට රැලි කරන්න ඕන නම් කිප අල්ලන්න ඕන නම් ඒ වගේ පුට් වර්ග තියෙනවා ආයතනවල ගන්න. මැෂින් බඩු තියෙන ආයතනවල ඒ වයින් අපිට අරන් මාරු කරගන්නත් පුළුවන්. ඉතින් සාමාන්‍ය ඇඳුමක් මහනවා නම් මේ පුට් එක හොඳටම ප්‍රමාණවත්. එතකොට අපි මේ හැමතිස්සෙම පුට් එක මැදින් මෙහෙම නූල අරන් පිටිපස්සට දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට යටට නූලක් දාගන්න ඕනේ. ඒකට දාන එකට කියන්නේ ෂැටල් එක කියලා. මේ තියෙන්නේ ෂැටල් එක. එතකොට ඒක ඇතුළට අපි නූල අපිට අවශ්‍ය රෙද්දේ පාටට නූල් ඔතා ගන්න ඕනේ. එතකොට මේ බොබින් එකට තමයි නූල ඔතා ගන්න ඕනේ. ඔයාලට එතකොට නූල ඔතා ගන්න ඕනේ වුණාම අපි මෙන්න මෙතනට දානවා. මේකේ ෂැටල් එකේ තියෙනවා මේ ෂැටල් එකේ බොබින් එකේ තියෙනවා මේ චූටි කට්ටයක්. එතකොට අපි මේ නූල ඔතා ගන්න එකෙත් චූටි කට්ටයක් තියෙනවා. ඒ කට්ටෙට මේක සෙට් වෙන්න මෙහෙම දාගන්න ඕනේ. ටික් ගාලා වලට සද්දයක් ඇහෙනවා. එහෙම සෙට් වුණාම අපි මෙතන තියෙන මේ හැන්ඩල් එක වගේ චූටි කොටස අපි මෙහෙම තද කරන්න ඕනේ. තද කරලා අපි ඊට පස්සේ බොබින් එක අරගෙන නූල් මෙතනින් අරගෙන අපි මේක මෙතනින් පටලවලා මේ විදිහට අපි දාගත්තු ෂැටල් එකේ බොබින් එකට නූල පටලව ගන්නවා. අපි ඊට පස්සේ පාගලා මෙහෙම නූල ඔතනවා. අපි දැන් ඔතාගත්ත මෙහෙම බොබින් එක අරගෙන මේ ෂැටල් එක ඇතුළට දාගන්නවා. දාලා අපි මේ නූල අරගෙන මෙන්න මෙතන ෂැටල් එකේ පොඩි කට්ටයක් තියෙනවා. එතනින් දාලා නූල මෙහෙට ඇදලා ගන්න ඕනේ. මෙතන ෂැටල් එකේ පොඩි සිදුරක් තියෙනවා. ඒ සිදුරෙන් තමයි නූල එළියට එන්නේ. ඊට පස්සේ අපි මේක මැෂින් එකට හයි කරගද්දී අපි මෙතන තියෙන මේ පොඩි කෑල්ල අපි මෙහෙම කරලා මෙතනින් තමයි අල්ලගන්නේ. එතකොට අපේ ෂැටල් එක වැටෙන්නේ නැහැ. දැන් මේක මෙහෙම අල්ලගත්තම ෂැටල් එක වැටෙන්නේ නැහැ. ඊට පස්සේ අපි මෙන්න මෙතන අරින්න පුළුවන්. ඇරලා ඔයාලට පුරුදු නැත්තම් නම් මෙතනින් දාන්න අමාරුයි. එහෙම නැත්තම් මේ අත යටින් දාලා අපි මේ පොඩි හැන්ඩ් එක වගේ පොඩි කොටස මෙතන තියෙනවා මේ ඇතුළට පොඩි කොටසක්. එතනට සෙට් වෙන්න අපි මේක දානවා. මෙතන බොබින් එක දාන තැන මෙතන පොඩි ඇණයක් තියෙනවා. ඒ ඇණේට මේ හිල එන්න ඉස්සෙල්ලා දාගන්නවා. දාගෙන මෙතන මෙහෙම කරකෝල පොඩ්ඩක් මෙතනින් තද කරන. ඒතර ඔයාලට ටික් ගාන සද්දයක් එනවා. එතකොට මේ ෂැටල් එක වැටෙන්නේ නැහැ. මේක ආයේ පනින්නේ නැහැ. මෙතනට සෙට් වෙන්නම ඕනේ මේ ෂැටල් එක. ඊට පස්සේ අපි උඩින් දාගත්තු නූල මෙහෙම ඉදිකට්ටට දාපු නූල අපි එක සැරයක් මෙන්න මෙහෙම ඉදිකට්ට මෙහෙම ඇතුළට යවනවා. අපි මැෂින් එකේ රෝදේ තියෙනවා. රෝදේ කරකෝල අපි මෙහෙම ඇතුළට යවලා උඩට අරගත්තම අපිට අර ෂැටල් එකේ තියෙන නූල පැටලිලා උඩට එනවා. ඊට පස්සේ අපි මේ නූල් දෙකම අපි මෙතනින් වහනවා. ඊට පස්සේ මේ නූල් දෙකම අපි පිටිපස්ස පැත්තට දාගන්නවා. ඊට පස්සේ තමයි අපිට ඕන අවශ්‍ය රෙද්ද තියලා මහන්න ගන්න. ඉතින් හැමතිස්සෙම අපි මැෂින් එකේ මහලා ඉවර වෙලා නූල කපද්දී
මෙන්න මේ තියෙන පොඩි හැන්ඩල් කොටස උඩට මෙහෙම හදලා තමයි කපන්න ඕනේ. ඊට පස්සේ අපි දැන් නූල මහලා ඉවරලා මෙහෙම නූල කපනවා කියමුකෝ. කපලා මැහුම මහගෙන යද්දි මෙහෙම උඩට තිබ්බේ නැත්තම් මෙතන ඉදි කට්ටෙන් නූල ගොඩක් අවස්ථාවල ගැලවෙන්න බලනවා. ඉතින් හැමතිස්සෙම ඔයාලා මතක තියාගන්න මැහුමක් ඉවර කරලා මහලා ඉවර වෙලා මෙන්න මෙහෙම උඩට මෙන්න මේ හැන්ඩල් කොටස උඩට තියෙන්න තමයි අපි මැහුම කපා ගන්න ඕනේ රෙද්දේ. එතකොට අපිට ආයෙ සැරයක් මෙහෙම මේවා කරද්දි මේ නූල ඇදිලා යන්නේ නැහැ. නැත්තම් සමහරක් වෙලාවට ඉදි කට්ටෙන් නූල නැවත නැවත ගැලවෙනවා. ඒක වළක්ව ගන්න පුළුවන් මේ විදිහට මැෂින් එක හැමතිස්සෙම නවත්තද්දි මේ විදිහට මේ හැන්ඩල් කොටස මේ විදිහට උඩට තියෙන්න නවත්ත ගන්න බලන්න. අපි දැන් බලමු මහන මැෂිමේ වැඩිපුර භාවිතා වෙන ඉදි කටු මොනවාද කියලා. එතකොට අපි තෝරගන්න රෙදි අණුව ඒ කියන්නේ සිල්ක් රෙදි, කපු රෙදි, ඕගන්දි රෙදි, ටිෂු රෙදි, ඝනකම් ඩෙනිම් රෙදි, බෑග් මහන රෙදි, ඒ වගේ අපි තෝරගන්න රෙදි වල අණුව අපි මැෂිමේ ඉදි කට්ට මාරු කරගන්න ඕනේ. එතකොට අපි ටිෂු, ඕගන්දි, සිල්ක් මිශ්‍ර රෙදි භාවිතා කරනවා නම් මහන්න අපි මැෂින් එකට දාන්න ඕනේ නම්බර 9 හරි නම්බර 11 හරි ඉදි කට්ට. ඒ වගේම කපු රෙදි අපි මහනවා නම් නම්බර 14 ඉදි කට්ට භාවිතා කරන්න ඕනේ. එතකොට කපු රෙදි හා ටිකක් ඝනකම් රෙදි. එතකොට ඒ කියන්නේ ටිකක් ඝනකම් රෙදි කියන්නේ අර ඩෙනිම් රෙද්ද ගොඩක් වර්ග තියෙනවා. එතකොට යන්තම් ඝනකම් රෙද්දකුත් තියෙනවා, තදට ඝනකම තියෙන ඩෙනිම් රෙද්දකුත් තියෙනවා. එතකොට ටිකක් ඝනකම් රෙද්ද, එතකොට කපු රෙද්ද මහ ගන්න පුළුවන් අපි නම්බර 16 මැෂින් එකට භාවිතා කෙරුවා. ඒ වගේම ගොඩක් ඝනකම් ඩෙනිම් රෙදි, එතකොට ඔය ගෝනි රෙදි, ලෙදර් රෙදි, බෑග් මැසීමට ගන්න ඔය ගොඩක් ගොරෝසු රෙදි තියෙන්නේ. ඒ රෙදි දාලා මහනවා නම් අපි මැෂින් එකට දාගන්න ඕනේ නම්බර 18 ඉදි කට්ට. එතකොට අපිට තව විශේෂ ඉදි කටුවක් තියෙනවා. ඒකට අපි ඩියුරෝ ඉදි කට්ට කියලා කියනවා. ඒ වගේම බෝල් පොයින්ට් ඉදි කට්ට කියලාත් ඒකට කියනවා. රැන්ග්ලර් ඉදි කටුව කියලාත් කියනවා. එතකොට ඒකේ දාලා මහන්න පුළුවන් ඇදෙන සුළු රෙදි, ඔය ඩියුරෝ රෙදි, එතකොට රැන්ග්ලර් රෙදි වගේ ඒවා මහනවා නම් අපි මේ ඉදි කට්ට පාවිච්චි කරන්න ඕනේ. එතකොට ඒ ඉදි කට්ටෙන් වෙන්නේ අපි සාමාන්‍යයෙන් අනිත් ඉදි කටු රෙද්ද මැහිගෙන යද්දී ඒ රෙද්දේ තියෙන නූල කැඩිලා තමයි ඉදි කට්ට යටට ගිහිල්ලා යට නූල උඩට අරගෙන එන්නේ. නමුත් මේ ඩියුරෝ නීඩල් කියන්නේ එහෙම නැත්නම් රැන්ග්ලර් ඉදි කටුව, එහෙම නැත්නම් බෝල් පොයින්ට් ඉදි කටුවෙන් වෙන්නේ ඉදි කට්ට මහගෙන යද්දී ඉදි කට්ට යන්නේ අර අපි මහගන්න ඇදෙන සුළු රෙදි රැන්ග්ලර් රෙද්දේකේ නූල් දෙක අතරින් යන්නේ. නූලක් කැඩීමක් සිදු වෙන්නේ නැහැ ඉදි කට්ට රෙද්ද හිල් කරගෙන යද්දී. එතකොට ඒ හින්දා තමයි රැන්ග්ලර් රෙදි වගේ මහද්දී අපි මේ ඉදි කට්ට මහන්න ඕනේ. ඉතින් ඒකෙන් ගොඩක් ප්‍රයෝජනෙ තමයි ඔයාලා දැකලා ඇති රැන්ග්ලර් වගේ රෙදි වලින් මහලා තියෙන ඇඳුම් වල ටික දවසක් හොදද්දී ඔයාලට පේනවා මැහුම් පාර ළඟින් නූල් ඇදිලා වගේ යනවා. ඒ කියන්නේ එතකොට ඒක මහලා තියෙන්නේ එහෙම නූල් ඇදිලා වගේ යන්නේ අපි සාමාන්‍ය අනිත් ඉදි කටු වලින් මහපුවාම. එතකොට රැන්ග්ලර් රෙදි මහද්දී අපි මේ ඉදි කට්ට භාවිතා කරනවා නම් අපිට එතකොට රෙද්ද කොච්චර ඒ ඇඳුම කොච්චර හේදුවත් ඒ මැහුම ළඟින් නූල් කැඩීමක් අපිට පේන්නේ නැහැ. ඉතින් ඒ වගේ මේ වගේ මැෂින් එකේ ඔයාලා එතකොට සාමාන්‍යයෙන් ඔයාලා නිතරම මහනවා නම් මැෂින් එකේ අපි සාමාන්‍යයෙන් භාවිතා කරන්න හොඳයි අපිට නම්බර 16 ඉදි කට්ට. ඒ කියන්නේ නම්බර 14 ඉදි කට්ටෙනුත් කපු රෙදි මහනවා, නම්බර 16 ඉදි කට්ටෙනුත් කපු රෙදි මහනවා. නමුත් කපු රෙදි නම්බර 16 ඉදි කට්ටෙන් කපු රෙදි වගේම ටිකක් ඝනකම් රෙද්දකුත් අපිට මහ ගන්න පුළුවන්. එතකොට අපි නම්බර 14 ඉදි කට්ට මැෂින් එකේ භාවිතා කරුවොත් අපිට මහන්න පුළුවන් කපු රෙද්ද පමණයි. එතකොට පොඩ්ඩක් හරි චුටක් ඝනකම් රෙද්දක් අපිට හම්බුනොත් අපි ආයෙ නම්බර 16 මාරු කරන්න ඕනේ. ඉතින් ඒ නිසා නම්බර 16ම අපි ඉදි කට්ට සාමාන්‍යයෙන් භාවිතා කරනවා නම් අපිට කපු රෙදි ටිකක් ඝනකම් රෙදි උනත් මහ ගන්න පුළුවන්. ඔයාලට දැන් ඉදි කට්ට එහෙම හදිස්සියේ මාරු කරගන්න ඕන උනොත් මේ වගේ මැෂින් එක මෙන්න මෙතන පුංචි ඇණයක් තියෙනවා. ඒ ඇණේ මෙහෙම කරකෝපුවම මේ ඉදි කට්ට බුරුල් වෙනවා. එතකොට මේ ඉදි කට්ට අයින් කරලා ඔයාලට ආයෙ අලුතෙන් ඉදි කට්ටක් දාගන්න ඕනේ නම් මේ ඉදි කට්ට අරගෙන මේ ඉදි කට්ටේ තියෙනවා මෙන්න මේ වගේ පැතලි පැත්තක්. ඔයාලට පේනවා ඇති අනිත් පැත්ත මෙහෙම රවුම්. මෙන්න මේ පැතලි පැත්ත. මේ තියෙන්නේ පැතලි පැත්තක ඒ කියන්නේ අකුරු වගේක් එහෙම තියෙනවා. එතකොට ඒ පැතලි පැත්ත මේ මෙතන පොඩි බාරයකට හේතු වෙන්න අපි තියාගන්න ඕනේ. කියන්නේ මේ ඉදි කට්ට මාරු කරන තැන ඔයාලා බලන්න මෙන්න මෙහෙම පොඩි කාණුවක් වගේ එකක් තියෙනවා මේ.
මෙතන ඒ කානුවට අපේ මේ පැතලි පැත්ත හේතු වෙන්න ඕනේ. ඉදි කට්ටේ මෙතන තියෙන පැතලියට තියෙන පැත්ත මෙන්න මෙහෙම හේතු වෙන්න ඕනේ. එතකොට එහෙම අපි හේතු කරන්නේ මේ අපි ගලවපු කොටස මේකට දාලා ඉවර වෙලා. මේ පැතලි පැත්ත මෙහෙම හේතු කරලා අපි මේ ගලවගත්තු ඒ බුරුල් කරගත්තු ඇනේ අපි හොඳට තද කරගන්නවා. එතකොට තමයි අපි ඉදි කට්ට මාරු කරන්න ඕන නම් ඒ විදිහට තමයි ඔයාලා මේ නෝමල් මැෂින් එක මාරු කරගන්න ඕන. ඉතින් මේක චුට්ටක් මැෂින් වල වර්ගය අනුව වෙනස් වෙනවා. මොකද නෝමල් මැෂින් සික්සැක් මැෂින් කියලා තියෙනවානේ. අද දැන් මම ඔයාලට පෙන්නුවේ මේ සාමාන්‍ය මැෂින් එක. ඒ කියන්නේ නෝමල් මැෂින් එකේ මේ සාමාන්‍යම තියෙන මැෂින් එක තමයි මේක. ඒතර සික්සැක් මැෂින් වල මීට වැඩිය චුට්ටක් වෙනස් වෙනවා. ඒතර යුකි මැෂින් වලත් ඊට වැඩිය ටිකක් වෙනස් වෙනවා. ඒ විදිහට එක එක මැෂින් වර්ගය අනුව වෙනස් වෙනවා. ඉතින් ඔයාලට මැෂිමම් මිලදී ගද්දී ඔයාලා මැෂිම මිලදී ගන්න ආයතනෙන් ඒව සේරම ඕගොල්ලන්ට අහලා දැනුවත් වෙන්න පුළුවන්. ඉතින් ඒගොල්ලන්ගෙන් එහෙම අහන්න දැන් මේ වගේ මැෂින් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට නූල් දාලා මේ විදිහට මහන්න සූදානම් කරගන්න. ඔයාලට මැහුම අපි මහද්දී රැලි කරන්න නම් අපි ලොකුවට මැහුම ගහන්න ඕනේ. නෑ සාමාන්‍ය විදිහට නම් පොඩියට කරන්න ඕනේ. ඒක කරන්න පුළුවන් මේ නෝමල් මැෂින් එකේ මෙන්න මෙතන. එතකොට මේ ඇනේ චුට්ටක් අපි මෙහෙම බුරුල් කරලා උඩට කරපුවම උඩට කරලා මෙහෙම තද කරනවා. එහෙම තද කරපුවම අපිට එන්න නූල ලොකුවට මැහෙන්නේ. ඒ කියන්නේ මැහුම ලොකුයි. ඒ නූල රැලි කරන්න වගේ පටියක් එහෙම කරගන්න නම් අපි මේ මැහුම තමයි ගහන්නේ. නැත්තම් සාමාන්‍ය විදිහට නම් අපි සාමාන්‍යයෙන් මේ හරියට ඒ කියන්නේ මේක පාතට කෙරුවොත් චූටිම මැහුමක් තමයි මැරෙන්නේ. එතකොට අපි මැදටත් දාලා අපිට සාමාන්‍ය මැහුමක් මහ ගන්න පුළුවන්. ඒකත් අපිට ලොකු වැඩි නම් මෙතනින් එහා මෙහා කරන්න පුළුවන්. ඉතින් මේ මැෂින් එකේ මේ විදිහට තිබ්බට මැෂින් එකෙන් මැෂින් එකට මේක ටිකක් වෙනස් වෙනවා. නෝමල් මැෂින් වල වුණත් මෙතන තියෙන මේ පොඩි ඇනේට් වගේ නෙමෙයි සමහරක් ඒවල තියෙනවා මෙහෙම නොබ් එකක් වගේ තියෙනවා. ඒක අපිට කරකවන්න පුළුවන් ඉලක්කම් ගහලා තියෙනවා 1 2 3 4 කියලා. ඒ කියන්නේ 3ට තියන්න පුළුවන් 4ට 4ට 5ට එහෙම තියපුවම මැහුම ලොකුයි මේ පැත්තට. මේ පැත්තට අඩු කරපුවම මැහුම පොඩි වෙනවා. ගන්න මැෂින් එක අනුව තමයි ඔයාලා ඒක හදාගන්න ඕනේ. මේ දැන් මම මහගෙන ගියේ මැහුම ගොඩක් ලොකු කරලා මහන් ගියාම අපිට ඒ නූල අපිට රැලි කරගන්න එහෙම ඕනේ නම් අපිට මෙහෙම නූල අදින්න පුළුවන්. එතකොට අපිට ලස්සන රැලි පටියක් එහෙම හදාගන්න එහෙම කරගන්න පුළුවන්. ඊළඟට අපි සාමාන්‍ය මැහුම නම් මේ විදිහට තමයි මහන්න ඕනේ. ඔය වදින්නේ අපේ සාමාන්‍ය මැහුම. ඉතින් අපිට ඕන සයිස් එකකට චූටි කරන්නත් පුළුවන්. දැන් ඔය මහන් යන්නේ මම ගොඩාක් චූටි කරලා. ඉතින් අපිට ඒක සාමාන්‍යයෙන් ඇඳුම් වලට ඒක චූටි වැඩි. ඉතින් මෙතන මේ මම දෙවෙනියට මහපු මැහුම තමයි සාමාන්‍යයෙන් මහන්න ඔයාලා හදාගන්න ඕනේ. මහන මැෂින් ගැන කතා කරද්දි මීට වඩා ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. මම මේ ඔයාලා එක්ක කතා කළේ අත්‍යවශ්‍යම දේවල් ටිකක් විතරයි. ඔයාලට නොතේරුණ තැනක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් channel එකට සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු.